Hello. Web යාළුවෝ හැමදේම සාදරයෙන් පිළිගන්නවා. මම අද කතා කරන්න යන්නේ අලුත් ලෙසන් එකේ අපේ දෙවෙනි ලෙසන් එක. මේකදී අපි කතා කරන්න යන්නේ කොහොමද ඉමේජ් එකක් ඩීප්ලිසින් කරගන්නේ එහෙම නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් එක කොහොමද ඔබ්ජෙක්ට් එකකින් අයින් කරගන්නේ කියන එක. අපි ඒකට ඉස්සල්ලාම අපි ඉමේජ් එකක් පාවිච්චි කරමු. මෙන්න මේ ඉමේජ් එක මම drag and drop කරගත්තා මම Photoshop වලට. ඔයගොල්ලන්ට පේනවා මේකේ කාර් ඉමේජ් එක බෑග්ග්‍රවුන්ඩ් එකක් එක්ක තියෙන්නේ. අපිට පුළුවන් Photoshop පාවිච්චි කරලා මේ බෑග්ග්‍රවුන්ඩ් එක ඉවත් කරගන්න මේ කාර් එකට කිසි හානියක් වෙන්නේ නැති වෙන්න. මම ගත්ත ඉමේජ් එක මේ විදිහට ලොක් එකක් එක්ක ඇවිල්ලා තියෙන්නේ Photoshop වලට. ඒ අවස්ථාවේදී අපි කලින් ලෙසන් එකේ සඳහන් කරා වගේ ඩබල් ක්ලික් කරලා මේක අපේ ලොක් එක අයින් කරගන්න පුළුවන්. මොකද එහෙම නැත්නම් මම මේ ලේ එක එහෙම නැත්නම් මේ ඉමේජ් එක මට පාවිච්චි කරන්න බෑ. ඒක ලොක් කරලා තියෙන්නේ. මම ඒකම new layer එකක් add කරගන්නවා. add කරගෙන ඒක මම පළවෙනි යොදා ගන්නවා. image එකකට දාගන්නවා. මේ image එක හොඳට මතක තියාගන්න අපි copy එකක් හැම වෙලේම ගන්න ඕන. control J පාවිච්චි කරනවා. ඒකට copy එකක් ගන්නේ යම් කිසි හේතුවකින් අපේ original image එකට හානියක් සිද්ධ වුණොත් අපි අතින් නැවත අපිට පාවිච්චි කරන්න පුළුවන් copy එකක් තියෙන එකේ. හොඳයි. අපි ඊළඟට බලමු මොනවද tools අපි පාවිච්චි කරන්නේ මේ ඩීප්ලිසින් කරගන්න කියන එක. නැත්නම් මේ කට් කරගන්න image එක. lasso tool එක පාවිච්චි කරන්න පුළුවන්. lasso වලත් polygon lasso tool කියන එක වඩා යෝග්‍යයි. ඒ සමගම pen tool එක අපි පාවිච්චි කරනවා. ඒ වගේම mask layer mask කියන එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. layer mask කියන එකත් අපි බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්න පාවිච්චි කරනවා. ඒ අවස්ථාව හැම එකක්ම එකකට එකක් වෙනස්. නමුත් අවසාන ප්‍රතිඵලය එකයි. ඒ වුණත් අපි මේ අවස්ථාවේ පාවිච්චි කරන්නේ polygon lasso tool එක කියන එක. මොකද හේතුව ඔයාලට හැම ක්‍රමයක්ම එකවර කියලා දුන්නොත් ඔයාලට පැටලි සහගතයි. ඒ නිසා මම මේක ඉස්සලාම polygon lasso tool එක පාවිච්චි කරලා කොහොමද මේ image එකේ background එක අයින් කරගන්නේ කියන එක කියලා දෙන්න යන්නේ. මම ඉස්සලාම මේ image එක zoom කරගන්නවා. යම් කිසි ප්‍රමාණයකට අපිට zoom කරගන්න අවශ්‍යයි. ඊට පස්සේ polygon lasso tool එකක් ගන්න මෙන්න මේ විදිහේ සීමාවකින් මම ක්ලික් කරනවා. ක්ලික් කරපුවම ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට ඒක magnetic වෙනවා. magnet වෙනවා image එකට. මම ඊළඟ position එක අරගෙන ඒ ඊළඟ position එකේ ක්ලික් කරනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඒක line එකක් ආකාරයට ඇදීගෙන යනවා. මම මේ දිගටම ක්ලික් කරගෙන යනකොට ඔයගොල්ලන්ට පේනවා image එක වටේ යම් කිසි line එකක් සීමාවක් වැටක් ඇදෙනවා වගේ එකක්. ඒ වගේම ඔයගොල්ලන්ට image එකේ සමහරවට ගොඩාක් zoom කරොත් ඔයගොල්ලෝ මේ විදිහට pixelate වෙලා යන image එක කියන්නේ කොටු edge එකක් ඔයගොල්ලන්ට පේන්න ගන්නවා. එතකොට හරි සීමාව ඔයගොල්ලන්ට අඳුර ගන්න බැරි වෙනවා. ගොඩාක් pixelate වෙන්න zoom කරගන්නත් එපා. යම් කිසි සීමාවක තියාගෙන ඔයගොල්ලෝ මේ විදිහට selection එක යොදා ගන්න. selection එක යොදාගෙන යනකොට කලබල වෙන්න එපා. ඊටාම සංයමයෙන් ඉතා හිමින් ඕනෑකමින් මේක කරන්න ඕනේ. මොකද හේතුව කලබලයක සිලෙක්ෂන් එක දැම්මොත් අපිට පර්ෆෙක්ට් ඩිසිෂන් එකක් කරගන්න හම්බෙන්නේ නැහැ. මොකද ෆයිනල් ප්‍රොඩක්ට් එක තවට ක්වොලිටි එක ලොස් වෙලා තමයි එන්නේ. ඒ නිසා ඉතාලම ඉවසිලිවන්තව තමයි මේක කරගන්න ඕනේ. නමුත් මම මේ අවස්ථාවේදී ෆුල් සිලෙක්ෂන් එක දාන්න යන්නේ නැහැ. මොකද අපේ වීඩියෝ ටයිම් එක යන හින්දා ඔයගොල්ලන්ට යන්නේ අලුත් දෙයක් කියලා දෙන්නේ ඒ ටයිම් එක පාවිච්චි කරන්න ඕන නිසා මම සම්පූර්ණ සිලෙක්ෂන් එකම යොදන්නේ නැහැ. මම මේ වගේ ගොඩක් ඈත සිලෙක්ෂන්ස් ගන්නත් එපා. යම්කිසි ඔයගොල්ලන්ට පේනවා ඉමේජ් එකේ හැඩයට බාධාවක් වෙන්නේ නැති අවස්ථාවේදී ක්ලික් කරගෙන මාක් කරගන්න. ඒකෝ ඉමේජ් එකේ හැඩය වෙනස් වෙන අවස්ථාව උදාහරණයකට මම ඉක්මනට සිලෙක්ෂන් එක දාන්න මේ විදිහට ක්ලික් කරොත් ඔයගොල්ලන්ට පේනවා ඉමේජ් එකේ කොටසක් අයින් වෙනවා. ඒ කොටස අයින් වෙලා යනවා. එතකොට ඉමේජ් එකේ ක්වොලිටි එක ලොස් වෙනවා. මම මේ අවස්ථාවේදී සමහරවිට ඔයගොල්ලන්ට මෙහෙම ක්ලික් කරගෙන යනකොට ඩබල් ක්ලික් වෙන්න පුළුවන්. එහෙම වුණොත් මෙන්න මේ විදිහේ සිලෙක්ෂන් එකක් ඇඩ් වෙන්න පුළුවන්. එතකොට සිලෙක්ෂන් එක ඇඩ් වුණාම ඔයගොල්ලන්ට හිතෙන්න පුළුවන් අපරාධේ අයියෝ මේක ඉවර කරගන්න බැරිලා සිලෙක්ෂන් එක ක්ලෝස් වුණා නේද කියලා. ඒක ඇත්ත සිලෙක්ෂන් එක ක්ලෝස් වුණා. දැන් මේ කොටස සිලෙක්ට් වෙලා තියෙන එකේ ඕගොල්ලෝ හිතයි සමහරට මේක ආය මුලින්ම කරන්න කියලා. එහෙම අවශ්‍ය නැහැ. අපිට මේ
ස්ථානෙන් නම් නැවත ඉස්සරහට යන්න පුළුවන්. ඒක උදාහරණයක් විදිහට මේ විදිහට ඔයා ක්ලික් කරොත් ඒ සිලෙක්ෂන් එක ඇඩ් වෙනවා මේකට. හැබැයි ඔයගොල්ලන්ගේ lasso tool mark එකේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ plus sign එක. එහෙම නැත්නම් මේ ඔයගොල්ලන්ට කියන ධන ලකුණක් සමග තමයි lasso tool එක තියෙන්නේ. අනේ lasso tool mark එකේ ධන ලකුණ කියන එක අනිවාර්යයෙන් තියෙනවා. ඕක ඔයගොල්ලන්ට all 3 එක press කරොත් ඔක රින බවටපත් වෙනවා. එතකොට බලන්න ඔයගොල්ලන්ට මොකද වෙන්නේ කියලා. මේ සිලෙක්ෂන් එකට තව කොටසක් ඇඩ් කරොත් එතකොට අපි සිලෙක්ට් කරගත්ත කොටසෙන් ඒක අයින් වෙලා යනවා. ඒ නිසා ඔයගොල්ලෝ හොඳට බලන්න ඕනේ සිලෙක්ෂන් එක මේ වගේ ඩබල් ක්ලික් වුණාට පස්සේ ආයෙ පටන් ගන්නවා නම් හැම වෙලාවෙම ධන ලකුණ තියෙන්න ඕනේ. මෙන්න මේ ඉහළ තියෙන මෙනු බාර් එකට පල්ලෙහෙන් තියෙන ඔප්ෂන්ස් වල තියෙනවා. ඔයගොල්ලන්ට සිලෙක්ට් කරන්න මේ විදිහට කොටස් හතරක්. ඒකෙදි මේ ධන ලකුණ තියෙන්නේ මෙන්න මේ දෙවෙනි එක සිලෙක්ට් වුණාම විතරයි. තුන්වෙනි එක සිලෙක්ට් වුණොත් ඔයගොල්ලන්ට මයිනස් ඇඩ් වෙනවා. හරියට හතරවෙනි එක සිලෙක්ට් වුණොත් ඔයගොල්ලෝ මේ සිලෙක්ට් කරන එක කට් වෙලා යනවා. හරිද? කිසිම දෙයක් සිලෙක්ට් වෙන්නේ නැහැ. ඒ ටික අයින් වෙලා යනවා. ඒ නිසා මෙන්න මේ විදිහේ අපි ධන ලකුණක් තියෙන එක සිලෙක්ෂන් එකක් හැටියට ඇඩ් කරගෙන මේ විදිහට නැවතත් අපිට මේ විදිහට මෙහෙම සිලෙක්ෂන් ඇඩ් කරගන්න පුළුවන්. හරි. මම මේ අවස්ථාවේ සියල්ල එතනින් එහාට කතා කරන්නේ නැහැ. නෑ සිලෙක්ෂන් සම්බන්ධව සිලෙක්ෂන් එක අපි ඉදාගත්තයි කියලා උපකල්පනය කරමු. මේකෙදි මේ විදිහට සිලෙක්ෂන් graph එකක් අපි ඇඩ් කරගන්න කාලය යන හින්දා කාලය ඉතුරු කරගන්න ඕනේ. ඒ නිසා මේ graph selection එකක් දාගන්නවා. graph selection එකක් දාගත්තාම ඔයගොල්ලන්ට පේනවා මේ විදිහේ සම්පූර්ණ වශයෙන් සිලෙක්ට් වෙනවා. සෑහෙන දුරකට සිලෙක්ට් කරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට මේක සිලෙක්ෂන් එක වැටලා තියෙන කොටස අපිට වෙන් කරලා හඳුනා ගන්න පුළුවන්. ප්‍රෙස් කරනවා back press key එක එහෙම නැත්නම් delete key එක. එතකොට ඔයගොල්ලන්ට ඒක delete වෙලා යනවා. ඒ අවස්ථාවේදී ඔයගොල්ලන්ට පැහැදිලි වෙනවා මේක අනිවාර්යෙන් සිලෙක්ට් කරලා තියෙන්නේ කායක කියන එක. හරි අපිට අවශ්‍ය වෙන්නේ කායක ඉවත් කරන්න නෙවෙයි. අපිට අවශ්‍ය වෙන්නේ background එක ඉවත් කරගන්න. ඒ නිසා මම ගාන්ඩෝ කරලා ආයතරයක් මේක ඔයගොල්ලන්ට පෙන්නනවා. ඒක කොහොමද අපි බෑග්ග්‍රවුන්ඩ් එක ඉවත් කරගන්නේ කියලා. සිලෙක්ට් කියන මෙනු එකේ තියෙනවා ඔයගොල්ලන්ට ඉන්වර්ස් කියලා කමාන්ඩ් එක. ඉන්වර්ස් සිලෙක්ට් කරලා බෑක් ෆේස් එක ප්‍රෙස් කරපුවාම ඔයගොල්ලන්ට පේනවා බෑග්ග්‍රවුන්ඩ් එක. එහෙම නැත්නම් අපි සිලෙක්ට් කරපු කායයකට පිටින් තියෙන ටික ඩිලීට් වෙලා යනවා. හරි මේ අවස්ථාවේදී right. එතකොට මම නැවත අන්ඩු කරනවා. අන්ඩු කරලා මේක කොහොමද හරියට perfectly delete කරගන්න කියන එක සඳහන් කරන්න යන්න. ඉන්වර්ස් කරලා මම මෙහෙම delete කරපුවාම ඔයගොල්ලන්ට පේනවා මේ feather එකක් apply වෙලා තියෙනවා. feather එක apply වෙන්නේ මෙන්න feather කියන command එක තියෙන option එකට 0.8ක් add කරලා තියෙනවා. අන්න ඒ තියෙන නිසා තමයි මේ feather එක එහෙම නැත්නම් edge එක blur වෙලා ගිහිල්ලා වගේ තියෙනවා. edge එක blur වෙලා යන එකෙන් අපිට perfect වෙනවා අපේ selection එක. හරි? ඒක feather එක 0.8ක්. අපිට ඕන නම් මේක select modify feather හරහා add කරගන්න පුළුවන්. මම කලින් add කරගෙන තිබ්බේ. ඒක feather හරහා ගිහිල්ලා ඕන නම් 0.8ක් add කරගන්න පුළුවන්. alright. මම මේ සියල්ල deselect කරනවා. deselect කළා. මම මේක save කරගන්නවා as png හැටියට. save as png හැටියට. මේ විදිහට png format එකෙන් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ save කරගන්න ඕනේ. එහෙම නැති වුණොත් මම මේ විදිහට png format එකෙන් අනිවාර්යයෙන් save කරගන්න ඕනේ. එහෙම නැති වුණොත් ඔයගොල්ලන්ට background එක white blend වෙලා තමයි save වෙන්නේ. ඔය jpg එක save කරොත් මේ විදිහට cut කරපු image එක එහෙම තියෙන්න පුළුවන්. background එක white වලින් fill කරනවා. ඒ නිසා ඔයගොල්ලෝ අනිවාර්යයෙන් save කරන්න png format එකෙන්. right. මම මේක save කරනවා pst dpchin pst කියන එක. හරියට මම save කරගත්තා එක. ඊට පස්සේ මම පෙන්නන්නේ යන්නේ ඔයගොල්ලන්ට කොහොමද මම dpchin සම්පූර්ණයෙන් කරගත්ත image එක කොයි වගේ තත්ත්වයකද තියෙන්නේ කියලා. මෙන්න ඒ image එක මම මේකට අලුත් layer එකක් ගන්නවා. layer එකක් අරගෙන ඔයගොල්ලන්ට color එකක් apply කරලා මෙන්න පෙන්නනවා.
background එක අපේ completely කලින් තිබ්බ එක වෙනස් වෙලා ඒ කියන්නේ කලින් තිබ්බ එක අයින් වෙලා මට මේ කායක මට මූව් කරන්න පුළුවන් ඕන තැනකට background එක කිසි වෙනසක් වෙන්නේ නැහැ. right අපේ deepitching එක සාර්ථකයි. ඊටම ලස්සන අපේ නිර්මාණයකට මේ කායක පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔයගලන්ට පැහැදිලි ඇති කොහොමද deepitching කරගන්නේ කියන එක. හරි මේකෙදි අනිවාර්යෙන් ඕගොල්ලෝ වෙලේක ඔෆ් කරලා PNG එකක් හැටියට සේව් කරගන්න ඕන. එතකොට තමයි ඔයාලට ඊළඟ නිර්මාණයටත් ඒක බෑග්ග්‍රවුන්ඩ් එකක් නැතුව ගන්න පුළුවන් තත්ත්වයේ තියෙන්නේ. ඔයා බෑග්ග්‍රවුන්ඩ් එක ඕන් කරලා PNG එකක් හැටියට සේව් කරත් වැඩක් වෙන්නේ නැහැ. මොකද බෑග්ග්‍රවුන්ඩ් එක ඇඩ් වෙලා තියෙන නිසා. බෑග්ග්‍රවුන්ඩ් එක ඔෆ් කරලා තමයි ඔයගොල්ලෝ PNG එක හැටියට සේව් කරගන්න ඕනේ. අර මම හිතනවා ඔයගොල්ලන්ට ඉතා හොඳ අවබෝධයක් ඇති වෙන්නේ නැති කොහොමද බෑග්ග්‍රවුන්ඩ් එකක් ඉවත් කරගන්නේ සහ ඒක සේව් කරගන්නේ කොහොමද කියන එක මම ඉස්සරහට ඉතාම ඇඩ්වාන්ස් විදිහට කොහොමද මේ deepitching කරගන්නේ සහ ඒවට realistic view එකක් ඔයගොල්ලන්ට පේනවා මෙතන බෑග්ග්‍රවුන්ඩ් එක මම දාපුවාම ඔයගොල්ලන්ට වෙනවා මේ නිකන් කායකේ හොනැල්ලක් වගේ වැටලා තියෙනවා. ඒක ඉෆෙක්ට් එකක්. ඒක අපි යූස් කරන්න ඕන අපි කට් කරේ මේ ලයින් එකකින්. එහෙම ලයින් එකෙන් කට් කරා නම් අපිට කොහෙලේවත් මේ හැවනැල්ල වගේ ඉෆෙක්ට් එක එන්නේ නැහැ. ඒක අපි යොදා ගන්න එක. නමුත් ඒ වගේ ඩීටේලින් මම image detailing පස්සට ඉස්සරහට කියලා දෙනවා. ඉස්සරහ ලෙසන් වලදී මූලික වශයෙන් කොහොමද යම් ඔබ්ජෙක්ට් එකක් background එකෙන් වෙන් කරගන්නේ සහ ඒක අලුත් නිර්මාණයකට දායක කරගන්න කියන එක ඔයගොල්ලන්ට සෑහෙන පැහැදිලි දැනුමක් එන්නත් කියලා හිතනවා. මම හිතනවා ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරන්න, හොඳට ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරලා මම ඊළඟ ලෙසන් එකේ කියලා දෙන එක ග්‍රහණය කරගන්න. මේ ටික මම පළවෙනි ලෙසන් එක සහ මේ ලෙසන් එකේ කියලා දෙන්නේ හොඳට අවබෝධ කරගන්න. ඊළඟ ලෙසන් එකේදී හම්බෙමු. එහෙනම් වෙබ් වලම වෙලා ඔයගොල්ලෝ මේ බලපු වීඩියෝ දෙක subscribe කරගන්න. එහෙම නැත්නම් ඉදිරි මම අප්ඩේට් කරන හැම ලෙසන් එකක්ම ඔයගොල්ලන්ට ඒකට ඔටෝමැටිකලි ලැබෙයි. ඒ නිසා මම වෙබ් බලුවට බොහොම ස්තුතියි. ඒ වගේම ඔයගොල්ලන්ට හොඳ දැනුමක් ලැබෙන්න ඇති. මේ දැනුම පාවිච්චි කරලා ඔයගොල්ලෝ Photoshop හොඳින් ඉගෙන ගන්න මම ඔයගොල්ලන්ට සුබ ප්‍රාර්ථනා කරනවා. එහෙනම් මම නවතිනවා. ජය වේවා.